හරි මේ මං මේ වීඩියෝ එක ගෙනාවේ මේ මං වීඩියෝ එකක් කරා දැන් මේ මොකද්ද මේක ප්‍රමෝට් කරන විදිය. හරි ඔයාලට මතක ඇති මම මේ කියලා දුන්නා මේ AdSense ගන්න විදිය මං කියලා දුන්නානේ. මෙන්න මේ සයිට් එකක් හදලා. හරිද? ඒකේ මේ ප්‍රමෝට් කරන වීඩියෝ එක මං දැන් කරා. නමුත් මට අමතක වුණා AdSense එකේ ඔයාලට මේ කියන්නේ සෙටින් ටික හදන විදිය කියලා දෙන්න. ඉතින් දැන් මං හිතුවා ඒක ඔයාලට කියලා දෙන්න කියලා. අනික මේ වීඩියෝ අනිවාර්යෙන් බලලා ඔයාලා මේ විදිහට හදාගන්න. මොකද මේක අපිට හම්බෙච්ච ලොකු අවස්ථාවක්. ඉතින් අනිවාර්යෙන් account එක හදාගන්න. හරි. ඉතින් අපි යමු මේ අර AdSense එකේ කොහොමද setting ටික හදාගන්න කියලා බලන්න. හරි. ඔයාලගේ AdSense එකේ home එකට ආවට පස්සේ මෙන්න මේ විදිහට පෙන්නයි. හරිද? මේ තීතෙන්ද පෙන්නන්නේ. ඒතර මම මේක ඔයාලට දැන් පෙන්නන්න ආයෙකක් හදුවා. මේ මෙහෙම account හදන්න එපා. දැන් මේක නම් මේ අර ඔයාලට පෙන්නන්න හදපු එකනේ. මේක AdSense කියලා අප්‍රූවල් එක නෑ. මොකද මම මේකේ තියලා තියෙන්නේ බොරු details නිසා. හරි. ඉතින් දැන් මේකේ මං වෙනවා මෙන්න මේ ඔයාලට බලාගත්තා මෙතන site කියලා දිනවා. මේ site වල මේ දැන් අප්‍රූවල් වුණ කට්ටියගේ මෙතන ready කියලා වැල්ලා දිනවා කොළ පාටින්. හරිද? ඊට පස්සේ මෙතෙන්ට ඉරි කැලලක් කටලා දිනවා. සමහර අය කියනවා මොකද්ද මන් දන්නේ මට මැසේජ් එකක් දාලා තිබ්බා. ඉතින් ඒ වුණාට අවුලක් නැහැ. ඔයාලට මේල් එක ඇවිල්ලා අප්‍රූවල් වුණා නම් හරි. හරිද? ඊට පස්සේ ඔයාලා දැන් මෙතෙන්ට ඇවිල්ලා මේ site ads කියන දින්නේ. ads කියලා දින්නේ ඒක උඩ ක්ලික් කරන්න. හරි. ඊට පස්සේ මෙතන දැන් auto ads. ඒ කියන්නේ auto ads sub ඒ කියන්නේ ඔය අපි මැනුවලි කරන්නේ නැතුව නිකන් Google සමාගමේම auto ad play වෙන්න හදනවා. ඉතින් අන්න ඒක ඔයාලට පුළුවන් මෙන්න මේක උඩ ක්ලික් කරන්න. මේ icon එක උඩ ක්ලික් කළා ඔයාලට පුළුවන් මෙන්න මේ auto ads කෙනෙකුට මේ ටික් එක දාන්න. ඊට පස්සේ ඔයාලට මේ ඕන කැමති නම් බලන්න පුළුවන් මේ ads play වෙන විදිය. මේක ඕනිම ඒ කියන්නේ ඕනිම වෙබ්සයිට් එකට ඔයාලා AdSense හදලා WordPress හරි blogger වලින් හරි apply කරත්තොත් මේක දාගන්න. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන මේ ටික. මෙතන apply site කියලා දෙන්න. ඊට පස්සේ මම save කියලා දෙනවා. මෙතන දැන් අර ඒ කියන්නේ මේ ඔයාලට පෙන්නන්න මම ඒකත් බලන්න. ඔයාලට බලාගත්ත හැකි. දැන් මේක සර්ච් කරනවානේ. දැන් මේ අපි මේකට කනෙක්ට් කරලා තියෙන සයිට් එක තමයි මේ සර්ච් කරන්නේ. හරිද? ඔයාලට බලා ගන්න පුළුවන් මේ චූටි වෙලාවක් යයි. ඕන එකක් පෙන්නන්නකෝ. හරි. ඔයාලට බලා ගන්න පුළුවන් මේ තියෙන්නේ explore site එක. හරිද? දැන් මේකේ ad පෙන්නන විදිහට මේ තියෙන්නේ. දැන් auto ad on කරාට පස්සේ මෙන්න මේ විදිහට තමයි පෙන්නන්නේ. හරිද? මේ තියෙන්නේ. මේ මෙයාලගේ ads පෙන්නන විදිහ තමයි තියෙන්නේ. මේ තියෙන අපේ ad. හරිද? දැන් මේක off කරලා බලමු අපි. ඔන්න දැන් off කරා. හරි දැන් පෙන්න බලමු ad auto play වෙන්නේ නැහැ. හරි. ඔයාලට බලා ගන්න පුළුවන්. දැන් අර වගේ Google එකෙන් ad auto play වෙන්නේ නැහැ. දැන් මේකේ ටික් එක දැම්ම කියලා මෙතනින් අපිට කියන්නේ නැහැ. දැන් මේ ටික් එක දාලා දැන් මෙතන පෙන්නනවනේ මේ ad play වෙනවා වගේ මෙහෙම. දැන් මේකෙන් අපිට කියන්නේ AdSense හම්බුණා කියලා. හරිද? දැන් මේ කියන්නේ මෙහෙම. ඕක ගාලා පටල ගන්න එපා. දැන් මේ exblog මේ site එකේ තියෙන මේ දැන් exblog කියන එක. හරි. exblog කියන site එකේ AdSense approval එනවා. හරිද? ඔයාලට දැන් මේ WordPress එකකින් හදද්දී මේ කියන්නේ WordPress එකකින් හදද්දී මේවා ඔක්කොම on කරගෙන යන්න ඕනේ step step. හරිද? දැන් අපි ඔයාලට මතක ඇති මම කලින් වීඩියෝ එකේ කියලා දුන්නා. ඒකෙදි කෙලින්ම අර කෝඩ් එකක් ගත්තා කෙලින්ම කොපි කරලා අරගේ ගිහිල්ලා දැම්මනේ. කොපි කරලා ගිහිල්ලා දැම්මනේ. එහෙම නෙමෙයි අර WordPress වලින් apply කරද්දී. හරිද? WordPress වලින් හරි හදලා apply කරද්දී මේ වගේ ඒවා ටික් දාගෙන යන්න ඕනේ. හරිද? ඔයාලට තේරෙන්නේ නැති මං කියන එක. දැන් මෙතන කියලා බලනකොට මේ ටැබ්ලට් මේ කියන්නේ ඩෙස්ක්ටොප් විදියට පෙන්වන විදිය පෙන්වන්නේ. ඉතින් මේ විදියට තමයි පෙන්වන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලා මේක on කරාට පස්සේ මේක පෙන්නයි ඔයාලට. හරිද? මේ ලොකුවට හිතන්න එපා. සාමාන්‍ය විදියට හිතන්න. මෙතන කියනවා you can't preview this area of your page because it's in an iframe එකක් ඉඳ මේකේ පල්ලා ඇඩ් ප්ලේ වෙන්නේ නැලු. ඉතින් අර ඔයාලා මං තීම් එකෙන් බලන්න කවන්න ඇඩ් එකක් ප්ලේ වෙනවනේ. එතන මේ විතර ප්ලේ වෙනවා. හරිද? ඊට පස්සේ මේ ටික අයින් කරාම ඒක ප්ලේ වෙනවා. ඉතින් ඔයාලා අනිවාර්යෙන් මේක දාගෙන මෙතනින් apply to site කියන එක දෙන්න. ඊට පස්සේ මේ විදිහට apply වෙයි. හරිද? ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේකේ ඊට පස්සේ Google Ads for ඊට පස්සේ ඔයාලට බලන්න unique එක වෙන්නවා. ඊට පස්සේ global setting මේ ටික බලාගත්ත හැකි. Google optimize the size of your mobile ads එකත් on කරාම mobile ad කියන්නේ ඒක on කරලා තියන්න. ඊට පස්සේ මේක එක විදිහට කරනවා. ඉතින් මේ සමහර අය ඕක දාන්නේ නැහැ. එයාලගේ ඒ කියන්නේ සමහර අය auto ad දාන්නේ නැහැ manual ad මොකද දාන්නේ. මොකද දන්නවද? auto ad වලට වඩා manual ad වල ගෙවනවා වැඩි. ඇත්ත කතාව ඒක. හරිද? ඇත්තටම ගෙවන්නේ auto ad වල මම දන්න තරමින් ගෙවන්නේ auto ad වලට වඩා manual ad වල තමයි වැඩියෙන්ම ගෙවන්නේ. මොකද මම දැක්කා මේ මං ඉතින් මං විතරයි ඒක විශ්වාස කරනවා. නමුත් මම දැක්කා Facebook එකේත් කවුරු අයියා කෙනෙක් දාලා තිබ්බ ආටිකල් එක. එයා කියලා තිබ්බෙත් මේ auto ad වලට වඩා manual ad වලින් ගෙවනවා වැඩි කියලා. හරි. ඉතින් ඊට පස්සේ ඔයාලා යන්න මෙන්න මේ payment info කියන එකට. හරි. payment info කියන එකට ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන්. මේකේ tax form එක කියලා දිනවා. add to tax
ඔයාලට මේකේ මේ වෙරිෆිකේෂන් එකක් කරනවා මම ඒකත් පෙන්නනවා. ඉතින් මෙතන තියෙනවා active tax info United States no tax form or states. හරි මේ මන් දීපු fake details තියෙන්නේ. හරි ඔයාලා මෙතනට ආවට පස්සේ මේ තියෙන්නේ මේක දැන් උඩ එකක් තියෙනවා. එතකොට මෙතන තියෙනවා සිංගප්පූර් කියලා වෙනම එකක්. ඊට පස්සේ යට තියෙනවා යුනයිටඩ් ස්ටේට් එක. අපි ඉතින් මෙන්න මේක තමයි ෆිල් කරන්න ඕනේ. මේ තියෙන්නේ. හරි මේක තමයි ෆිල් කරන්න ඕනේ. මේක උඩ ක්ලික් කරාට පස්සේ අපේ යන්නේ Google එකට. ඊට පස්සේ ඒකේ මෙව එක දීලා තමයි අපි යන්න ඕනේ. හරි. ඒ කියන්නේ Google එකට ලොග් වෙනවා. ඊට පස්සේ ඒකේ තියෙන Google එකේ පාස්වර්ඩ් එක ගාලා මේකට ලොග් වෙන්න ඕනේ. හරිද? හරි ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් Google එකේ පාස්වර්ඩ් එක ගාලා මෙහෙම ලොග් වුණාට පස්සේ මේ පොඩි වෙලාවක් ලෝඩ් වෙනවා. ඊට පස්සේ මෙතන ඔයාලා දෙන්න ඕනේ මෙන්න මේ ඉන්ඩිවිජුවල් කියන එක. ඊට පස්සේ මේක අනිවාර්යෙන් ෆිල් කරගන්න. ඊට පස්සේ next කියලා දෙන්න. ඊට පස්සේ මේ පල්ලෙහාට යනවා. ඊට පස්සේ ඔයාලගේ අහනවා are you a citizen or resident of the United States. හරි. හරි ඉතින් මෙතනදී ඔයාලා දෙන්න ඕනේ දැන් ඔයාලා United States ඉන්නවනේ. ඒ කියන්නේ මේ වීඩියෝ එක බලනවා නම් එයාලා මේ yes කියලා දෙන්න. දැන් මම no කියලා දෙනවා. ඊට පස්සේ මම මෙතන next දෙනවා. ඊට පස්සේ අපි පුරවන්න ඕනේ මෙතන මෙන්න මේ 8 bean කියන එක. හරි මේ 8 bean කියන එක පුරවන්න ඕනේ. ඉතින් මම ඒකට ටික් එක දාලා මෙතනින් start for 8 bean කියලා දෙනවා. හරි පොඩි වෙලාවක් යන එක load දෙන්න. හරි ඊට පස්සේ මේ ඉතින් load දාලා ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න වගේ තමයි පෙන්වන්නේ. මෙතන ඔයාලගේ ඇත්ත නම දෙන්න. දැන් මම මෙතන fake name යන දීලා තියෙන්නේ. ඔයාලගේ ඇත්ත නම දෙන්න. ඊට පස්සේ මෙතන මේක optional එක ඕනේ නැහැ. මෙතන ඔයාලා ශ්‍රී ලංකා කියලා search කරන්න. හරි මෙතන ශ්‍රී ලංකා කියලා එන්නේ නැහැ. ඉතින් ඔයාලා මෙතන පල්ලෙහාට ගිහලා මෙතන ශ්‍රී ලංකා කියලා තියෙන ඒක දාගන්න. ඊට පස්සේ මේ දෙක ඕනි නෑ. හරි මේ ඔප්ෂනල් කියලා තියෙන එකක්වත් දෙන්න ඕනේ නෑ. මෙතන ඔයාලගේ සම්පූර්ණ නේම් එක අනිවාර්යෙන් දීලා තියන්න. ඊට පස්සේ මෙතන ශ්‍රී ලංකා දාන්න. ඊට පස්සේ මේ දෙක ඕනේ නෑ. ඊට පස්සේ next කියලා දෙන්න. ඊට පස්සේ ඔයාලගේ ස්ට්‍රීට් එක next කියලා දුන්නාට පස්සේ මේ ටික පෙන්නනවා. ඉතින් ඔයාලා අනිවාර්යෙන් මේ ටික fill කරන්න. හරිද? හරි ඔයාලා අනිවාර්යෙන් හරි details දෙන්න. මොකද මෙතන මේ ටික දාන්න. ටික් එක දාන්න අනිවාර්යෙන්. ඊට පස්සේ මේ ටික ඔයාලා අනිවාර්යෙන් මේ හරි details fill කරන්න. හරිද? මොකද මේකට එනවා verification මේ ලියුමක් එනවා. දැන් මම මේ තියෙන විදිහට දෙන්නම්. මගේ fill වෙලා තිනවා. ඉතින් ඊට පස්සේ මෙන්න ඊට ඔයාලා මේ ටික හරියටම fill කරගන්න. ඊට පස්සේ මේකට ටික් එක දාන්න. මෙතන දාන්නේ මේ address එකම තමයි අපේ මේ මෙතනට use කරන්න ඕනේ කියලා දෙන්න ඕනේ. ඉතින් මේක දාලා ඊට පස්සේ ඔයාලා next කියලා දෙන්න. හරි. ඔයාලට මම හිතනවා ඒක පැහැදිලිලා තියලා එච්චර දෙයක් නෑ. ඔයාලට log වුණාට පස්සේ මේ දේවල් තේරුම් ගන්න පුළුවන්. හරි. ඉතින් ඊට පස්සේ තියෙනවා මෙතන අහනවා අපෙන් හරි ඉතින් ඔයාලා මෙතන දෙන්න ඕනි මෙන්න මේක මෙතන US tax law මෙතන ඔයාලා මෙන්න පළවෙනි එකේ ටික් එක දාන්න ඊට පස්සේ ඔයාලා next කියලා දෙන්න ඊට පස්සේ ඒක load වෙනවා ඔයාලා මේ ටික ඒ කියන්නේ තේරුම් ගන්න දෙයක් නැහැ මම මේ කියලා දෙන විදිහට ඔයාලා follow කරන්න අනිවාර්යෙන් ඊට පස්සේ මෙතනදී ඔයාලා දෙන්න ඕනි has the මෙතන ඔයාලා no කියලා දෙන්න මේ දාලා අහන්නේ ඔයාලා අර මෙතන Google සඳහා කිසියම් activities and service for Google ඒ කියන්නේ මෙතන මෙයාලා කියන්නේ අපි Google සඳහා කිසියම් කියන සේවාවක් හරි ක්‍රියාවක් හරි කරලා තිනවා කියලා ඉතින් මෙතන no දෙන්න no දීලා මෙතන ටික් එක දාන්න ඊට පස්සේ හරි ඔයාලා මෙතෙන්ට මේක ටික් එක දාලා ඊට පස්සේ next කියලා දෙන්න ඊට පස්සේ එනවනේ මෙතනට මේ වගේ එකට එන්න ඊට පස්සේ මෙතෙන්දී ඔයාලා මේකට මෙයාලගේ මේකට ඇග්‍රී වෙන්න ඔයාලට ඊමේල් එක ඕන නම් මෙතන ටික් එක දාන්න මම දාන්නේ නැහැ ඊට පස්සේ next කියලා දෙනවා ඊට පස්සේ මෙතෙන්ට ටික් එක දානවා මේ තියෙන අපේ ෆෝම් එක ඔයාලට බලා ගන්න පුළුවන් ක්ලික් කරොත් වෙනම ඕපන් වෙනවා ඊට පස්සේ මෙතන ටික් එක දාලා මම මෙතනින් next කියලා දෙනවා ඊට පස්සේ ඔයාලට තේරෙන්නේ නැති හරි දෙයක් නැහැ ටික් දෙයක් දාන්න තිබ්බේ ඊට පස්සේ මෙතෙන්ට ඇවිල්ලා මම මේක බලමු දැන් මෙතෙන්ට ඔයාලා full name එක දෙන්න හරි හරි මෙතන ඔයාලා එතකොට මෙතන අනිවාර්යෙන් ටික් මාක් එක දාන්න ඊට පස්සේ පල්ලෙහාට යමු certificate following optional certificate මේක දාන්න ඕනේ නැහැ yes I am the මේකට මෙතන සම්පූර්ණ නම දෙන්න ඉස්සෙල්ලා දැන් මගේ තිබ්බ රොබින් කියලානේ. ඔයාලගේ එහෙම දෙන්න එපා. ඔයාලා මේ account එක හදද්දි සම්පූර්ණ දීපු නමක් ඇතිනේ. හරි ඔයාලා මොකක් හරි වාසගමේ තේරුමත් එක්ක දුන්නේ නම තියෙනවනේ ඒක දෙන්න. ඊට පස්සේ මෙතෙන්ට ටික් එක දාන්න මේ විදිහට. ඊට පස්සේ මේක height වෙනවා. මෙතෙන් ටික් එක දාන්න. ඊට පස්සේ මේක height එක. එතකොට මම හිතනවා ඒක හරි කියලා. ඊට පස්සේ බලමු අපි submit කරලා මේක submit වෙයිද කියලා. load වෙනවා බලමු මොකද්ද වෙන්නේ කියලා.
submit document කියලා බලමු. එතන මොකක් හරි error එකක් එනවා. මාට කියන්න අමතක වුණා. දැන් මේ මම ඒක තමයි කිව්වේ මේ අර ෆේක් ඒවා හදන්න බෑ. හරිද? ඔයාලා දැන් මේක ෆිල් කරලා දෙද්දි මෙයාලා කියනවා දැන් මේ මං හදපු විදිහට මෙයාලා කියනවා අපේ ID එකක් දෙන්න කියලා. දැන් අනිවාර්යෙන් මේ ID වෙරිෆිකේෂන් එක එනවා. හරිද? ඒකයි මම සත්‍ය තොරතුරු දෙන්න කිව්වා ID හරි પાස්පෝර්ට්. ඒ කියන්නේ මේ ID එක කියන්නේ ID එක හරි නැත්නම් પાස්පෝර්ට් එක හරි ෆොටෝ එකක් මෙතෙන්ට අනිවාර්යෙන් අප්ලෝඩ් කරන්න ඕනේ. ඒක අනිවාර්යෙන් ඔයාලා අප්ලෝඩ් කරන්න. හරිද? මේ අලුත් අප්ඩේට් එක විදිහට මට තේරෙන්නේ ඒක තමයි ආපු අප්ඩේට් එක. හරි මේක ඔච්චර හරියට පිරුවත් ඒකයි මම කිව්වා හරියට ඩීටේල්ස් පුරවලා මෙතනින් අප්ලෝඩ් කරන්න. දැන් මට ડોකියුමන්ට් එකක් නැහැ. මම ඉතින් I'm to later කියලා දෙනවා. හරි. ඔයාලගේ AdSense account පරිස්සම් කරගන්න ඔන්න ඔය හේතු නිසා මොකද ආයෙ ඔයාලට හදන්න බෑ. හරි ආයෙ හදන්න බෑ මොකක් හරි වැරද්දක් වුණා. දැන් මගේ මෙව වුන්නේ නැහැ මේ. මගේ අර මේ 8 pin form එක අර details අවුල් වෙන මගේ කියන්නේ ID එක සබ්මිට් කරමු නැති හින්දා තමයි එහෙම වුනේ. ඉතින් ඔයාලා හරියටම ඒ ටික කරන්න. හරි ඊට පස්සේ වෙරිෆිකේෂන් එකට ගිහලා බලමු අපි. වෙරිෆිකේෂන් මොකුත් නැහැ. ඔයාලට පෙන්නයි $10 කම්ප්ලීට් වුණාට පස්සේ ඒ කියන්නේ මේ ඔක්කොම කරන්න. ඔක්කොම කරලා ඉවරනට පස්සේ $10 කම්ප්ලීට් වුණාට පස්සේ ඔයාලට පෙන්නයි ඔයාලගේ දෙට ලියුමක් ආවා. කෝඩ් එකක් දෙන්න තැනක් කෝඩ් එකක් දෙන්න මොකක් හරි තැනක් පෙන්නයි. අන්න එතනට කෝඩ් එකක් දෙන්න. හරි. එහෙනම් ඉතින් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. මොකද ඒක බලන්න ඒක ඔයාලට ප්‍රොමෝට් කරන්න හැටි තව ස්ටඩියක් කියලා දීලා ඇති. ඔයාලා ඒකත් බලන්න. එහෙනම් අපි මේ වීඩියෝ එකෙන් හම්බෙමු. එතකම අවශ්‍ය දෙනවා සුබ දවසක්. good luck.